ලෝකයේ ලස්සනම සර්පයෝ අතරින් අවසානයේටම අපි බලන්න යන්නේ මේ ඡායාරූපයේ පේන්න ඉන්න සර්පයාව. බැලූ බැල්මටම ඕනම කෙනෙකුට මේ ඉන්නේ නයෙක් කියන එක නම් පැහැදිලි. ඒ වුණත් ඇත්තටම මේ වගේ පාට පාට නයි මේ ලෝකයේ ජීවත් වෙනවද? ඒ ගැනත් එක්කම මේ වීඩියෝ එකේ අවසාන සර්පයා ගැන අපි කතා කරමු. අංක 1 කිං කෝබ්‍රා. මේ වීඩියෝ එකෙන් අපි අවසානයට කතා කරන්න යන්නේ කිං කෝබ්‍රා සර්පයා ගැන. අපි කලින් ඡායාරූපයේ පෙන්නපු විදිහේ පාටවලින් ඉන්න සර්පයෙක් නම් ඇත්තටම හොයාගන්න පුළුවන් වෙලා නැහැ. ඒ වුණත් ඒ ඡායාරූපයෙන් නිරූපණය කරන්නේ කිං කෝබ්‍රා සර්පයෝ එක එක පාටින් ඉන්නවා කියන එක. රතු පාට කිං කෝබ්‍රා සර්පයෝ, සුදු පාට ඇලි කිං කෝබ්‍රා සර්පයෝ, කළු පාට මේ වර්ගයේ සර්පයෝ වගේම ගොඩක් කලාතුරකින් දුර්ලභ කහ පාට කිං කෝබ්‍රා සර්පයොත් මේ වෙනකොට හොයාගන්න පුළුවන් වෙලා තියෙනවා. එක එක පාටින් ඉන්න මේ සර්පයින්ගේ ලස්සන තවත් වැඩි වෙන්න එක හේතුවක් වෙන්නේ දිලිසෙන කොරපොතු. එක එක රටාවලට පිහිටලා තියෙන මේ කිං කෝබ්‍රා සර්පයින්ගේ කොරපොතු පොලිෂ් කරලා වගේ ගොඩක් ලස්සනට දිලිසෙනවා. ඒ වගේම ශරීරයේ උඩ කොටස තද කළු පාටට හුරු ඔලිව් කොළ පාටින් වගේම ශරීරයේ යට කොටස ක්‍රීම් පාටටත් තමයි මේ සර්පයින්ගේ තියෙන්නේ. අඩි 8ක් විතර දිගට වර්ධනය වෙන මේ සර්පයන් නම් කරලා තියෙන්නේ ලෝකයේ.